අයිබෝවන් සුබ දවසක්. ඊයනි ඇකඩමි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සීලුම් දෙනාම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේ මම අන්බොක්සිං කරන්න යන්නේ මෙන්න ඇක්ෂන් කැමරාවල තියෙන මේ GoPro 12 Black කියන කැමරා එක. ඇත්තටම මේ කැමරා එක විතරයි මම මිලදී ගත්තේ. හේතුව මොකද මට අනිත් ඇක්සසරිස් සමහර දේවල් තියෙන නිසා මම හිතුවා කැමරාව විතරක් ඇති කියලා. ඒ වගේම මේකේ තව කොම්බෝ පැක් එකකුත් තියෙනවා. අපිට ඒකත් මිලදී ගන්න පුළුවන්. ඒකේ තවත් ඇක්සසරිස් ෆ්ලෑෂ් ලයිට්, ඒ වගේම කවර් එකක්, ඒ වගේම මයික් එකක්, ඒ වගේ කීපයක් තව ඇක්සසරිස් ඒකට එනවා. ඒ නිසා ඒකට පාවිච්චි කරන්නත් අපිට පුළුවන්. ඉතින් ඒ නිසා මම අද දවසේ ගත්තේ කැමරා එක විතරක්. මොකද මේක මට ප්‍රමාණවත් නිසා. ඒ නිසා අපේ ඊළඟ කරන හැම travel එකක්ම ඔබට බලා ගන්න පුළුවන් විල් ලංකා travels YouTube channel එකෙන්. ඒකත් මම link එක දාන්නම් උඩින්. ඒ නිසා ඒ link එක තුලින් ඔබට මේ GoPro කැමරා එකෙන් වීඩියෝ කරන වීඩියෝස් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අද දවසේ මම unbox කරන මේ GoPro කියන brand එකේ 12 Black කියන කැමරා එක front එක ගත්තොත් මෙතනින් GoPro නම තියෙනවා. ඒ වගේම 12 Black කියලා කැමරාවේ ෆොටෝ එකක් තියෙනවා. ඇත්තට මේ කැමරාවත් ඉතාමත් ලස්සනට නිර්මාණය කරලා තියෙනවා. අපි බලමු ඕපන් කරලාම පස්සේ. ඒ වගේම මේකේ තියෙන ෆීචර්ස් ගත්තොත් 27 megapixel photos ගන්න පුළුවන්. ඒ වගේම 5.k 60 second videos කරන්න පුළුවන්. 4K video කරන්න පුළුවන්. ඒ වගේම 2.7K video කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේක අන්ඩර් වෝටර් පාවිච්චි කරන්න පුළුවන්. අඩි 33ක් හෝ මීටර් 10ක් පාවිච්චි කරන්න පුළුවන් අන්ඩර් වෝටර්. waterproof casing එකක් එක තියෙන්නේ. ඒ වගේම voice control කරන්න පුළුවන්. ඒ වගේම hyper view තියෙනවා. ඒ වගේම time wrap තියෙනවා. ඒ වගේම 1080 වීඩියෝ කරන්න පුළුවන්, ලයිව් ස්ට්‍රීම් කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම සුපර් ෆොටෝ, රෝ ෆොටෝස් ගන්න හැකියාව තියෙනවා. HDR ෆොටෝ ඇන්ඩ් වීඩියෝ ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ ෆීචර්ස් ගොඩක් මේකේ තියෙනවා. ඒක තමයි මේ තියෙන ෆීචර්ස් ටික. මේ පැත්තේ ගත්තොත් එහෙම ඔබට පුළුවන් මේ GoPro කැමරාවෙන් ගන්න වීඩියෝස් අපට iCloud එකට සේව් කරලා තියලා මේ මෙතන තියෙන quick app එක හරහා මොබයිල් එක පාවිච්චි කරන්න හැකියි. මොබයිල් එකට මේකේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරලා මොබයිල් එක හරහා මේකේ සමහර දේවල් කන්ට්‍රෝල් කරගන්න හැකියාව තියෙනවා. ඒ නිසා මොබයිල් එකට කනෙක්ට් කරගන්න හැකියාවකුත් තියෙනවා. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා මේකේ තියෙන අයිටම්ස් මොනවද කියලා බොක්ස් එක ඇතුලේ කැමරා එක තියෙනවා, බැටරිය තියෙනවා. විශේෂයෙන් මේ බැටරිය ගැන කියන්න ඕන ඇත්තටම බැටරියෙන් අපිට සෑහෙන වෙලාවක් වීඩියෝ කරන්න හැකියාව තියෙනවා මේ GoPro 12 එකේ. මම හිතන්නේ GoPro 11 එකේ අපිට පැයක විතර කාලයක් විතරයි වීඩියෝ කරන්න හැකියාව තියෙන්නේ. ඒ නිසා ඔබ 2.7K වීඩියෝ කරනවා නම් ඔබට පුළුවන් පැය එකමාරක් විතර මේ බැටරි එක පාවිච්චි කරලා වීඩියෝ කරන්න එක දිගටම. ඒ නිසා ඉතාමත් වැදගත් මේක travel කරන කෙනෙකුට සහ vlog කරන කෙනෙකුට සහ වීඩියෝස් කරන කෙනෙකුට මේක ඉතාමත් වැදගත්. ඒ වගේම පොඩි ඇක්සසරිස් ටිකක් තියෙනවා මවුන්ට් කරන්න. ඒතර ස්ක්‍රූ එකක්, ඒ වගේම මවුන්ට් දෙකක් තියෙනවා. ඒ වගේම C type කේබල් එකක් තියෙනවා charge කරන්න. ওই ටික තමයි මේකේ තියෙන්නේ. ඊට පස්සේ මේක උඩ පැත්තේ තියෙනවා 27 megapixel ෆොටෝ ගන්න පුළුවන්, 5.3K 60 second වීඩියෝ ගන්න පුළුවන්. ඒ විදිහට 4K වීඩියෝ ගන්න පුළුවන්. ඊට පස්සේ waterproof 33 meter 33 feet and 10 meter අපිට වතුර ඇතුලේ පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේක අප්ලෝඩ් කරන්න පුළුවන් automatically iCloud එකට කරලා අපිට photos videos save කර ගන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සේ පැත්තේ තියෙන අපිට බලා ගන්න පුළුවන් මෙතන පොඩි තීරුවක් තියෙනවා. අපිට ඒක ගලවලා මේක ඇතුලේ තියෙන මොනවද කියලා බලන්න පුළුවන්. එහෙනම් අපි ගිහිල්ලා බලමු මේක ඇතුලේ අපිට මොනවද තියෙන්නේ කියලා. right මෙන්න මේ විදිහට මෙතන පොඩි තීරුවක් තියෙනවා. අපි ඒක කඩලා right මෙන්න මේ විදිහට තමයි box එකේ ඇතුලේ තියෙන දේවල් ටික තියෙන්නේ. මම හිතන්නේ මේකත් මේ කේස් එකත් ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි හදලා තියෙන්නේ අපිට. ඒ නිසා ඉතාමත් ලස්සනට කේස් එක තියෙනවා. අපි බලමු කේස් එක ඇරලා මොනවද තියෙන්නේ කියලා. box එක පැත්තකින් තියාගමු. right ඉස්සෙල්ලාම මේකේ තියෙනවා කැමරාව අප්ඩේට් කරන්න ඕන අපි යූස් කරන්න කලින්. ඒ නිසා අපිට මොබයිල් ෆෝන් එකට මේ ඇප්ලිකේෂන් එක quick application download කරලා අපිට පුළුවන් මේ කැමරා එක පාවිච්චි කරන්න කලින් අප්ග්‍රේඩ් කරන්න. ඒ නිසා ඒකත් මතක තියාගන්න. ඒ වගේම මෙතන තියෙනවා අපිට subscribe කරන්න පුළුවන් ඕනනම් GoPro එකේ තව experience අලුත් අප්ඩේට් ගන්න ඕන නම් අපිට මේක subscribe ලා තියාගන්නත් පුළුවන්. ඒ වගේම පොඩි තව එකක් තියෙනවා මේක කොහොමද පාවිච්චි කරන්න කියන්නේ කැමරාවේ තියෙන කැමරා මොනවාද මේ tools කොහොමද install කරගන්නේ කියලා කැමරාවට
ඒ ගැන පොඩි ඉන්ස්ට්‍රක්ෂන් එකක් තියෙනවා. අපිට මේක බලලි වෙලා අපිට කැමරාවේ තියෙන අනිත් ඇක්සසරි බැටරිය කොහමද දාන්නේ, චාර්ජර් එක කොහමද ගහන්නේ, ඒ වගේ මවුන්ට් කොහමද අපි ඒකට හයි කරන්නේ කියලා අපිට මේකත් බලාගෙන ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සේ ස්ටිකර් තුනක් තියෙනවා. ඔබට පුළුවන් මේ ස්ටිකර් කැමති තැනක අලව ගන්න. ඔබේ කම්පියුටර් හරි ඕන තැනක ඔබට පුළුවන් අලව ගන්න. රයිට් ඒ ටික තියෙනවා. ඊට පස්සේ මෙතන තව බැටරි පොඩි ගයිඩ් එකක් තියෙනවා. ඒ වගේම සාමාන්‍ය හැම එකටම එන මෙතන තියෙනවා ගයිඩ් බුක් එක තියෙනවා. මේකත් ඔබට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. රයිට් ඊළඟට තමයි අපේ අවසාන ටික තියෙන්නේ. මෙතන තියෙනවා C type කේබල් එක. අපිට charge කරන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා තව හෙල්මට් එකට වාගේ මවුන්ට් කර ගන්නවා නම් ඒ පොඩක් කර්ව් එකට සතිය තියෙන මවුන්ට් එක තියෙනවා. ඒ වගේම මෙතන ස්ක්‍රූ එකක් තියෙනවා. මේ ටික ඊට පස්සේ බැටරි එක තියෙනවා. මේක තමයි මම අර ඉස්සලා කිව්ව බැටරිය. අතන බැටරි ඉතරමත් වැදගත් ට්‍රැවල් කරන කෙනෙකුට සහ ට්‍රැවල් ව්ලොග් කරන කෙනෙකුට මේක ඉතාමත් වැදගත්. ඒ වගේම තව මවුන්ට් එකක් තියෙනවා. අපිට මේකත් පුළුවන් අපිට කැම් එක හයි කරලා මේක මවුන්ට් කරගන්න. රයිට් ඊළඟට අවසානට තියෙනවා අපේ වැදගත්ම දේ කැමරා එක. රයිට් මම දැන් මේ බොක්ස් එක පොඩ්ඩක් අයින් කරන්නම්. අතම ඉතාම ලස්සනට නිර්මාණය කරලා තියෙනවා. හරි ස්මූත් ඒ වගේම හරි ලස්සනයි මේකේ තියෙන කව එක. ප්‍රථමයෙන් අපි මේක ඕපන් කරගමු මේ වටේ තියෙන කෑල්ල. වටේ පොඩි පටියක් තියෙනවා. අපි ඒක ඕපන් කරගමු. රයිට් ඒක අපිට අවශ්‍ය නැහැ. ඊට පස්සේ මේ ස්ටිකර් එක අපිට ගැලවුවොත් අපිට ෆ්‍රන්ට් ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ස්ටිකර් එක ගැලවුවොත් එහෙම කැම් එක අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පිටිපස්සේ තියෙනවා බෑක් ස්ක්‍රීන් එකේ ස්ටිකර් එකක් තියෙනවා. ඒකේ ගහලම තියෙනවා your camera must be updated before you can use it කියලා. ඒ කියන්නේ යූස් කරන්න කලින් අනිවාර්යයෙන් මේක අප්ඩේට් කරන්න ඕනේ. ඉතින් මේ විදිහ තමයි බෑක් ස්ක්‍රීන් එකේ තියෙන්නේ. රයිට් ඔය ටික තමයි කැම් එකේ තියෙන්නේ. තාමත් ලස්සනයි. ඔබට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා අපිට මේක මං හිතන්නේ අපිට ලෙන්ස් ස්ක්‍රීන් තව මාරු කරනවා නම් අපිට මේක මාරු කරලා පාවිච්චි කරන්න පුළුවන්. රයිට් ඇත්තටම මේ බොඩි එක ගත්තොත් එහෙම ඉතාමත් හොඳට බිල් ක්වොලිටි එකෙන් මේක හදලා තියෙනවා. ඒ වගේම මෙතන සාමාන්‍යයෙන් GoPro 11 එකේ මං හිතන්නේ මෙන්න මේ මවුන්ට් කරගන්න පුළුවන් එන මේ අවස්ථාව විතරයි එන්නේ නේ. නමුත් මේ GoPro 12 එකේ තව අවස්ථාවක් තියෙනවා. මම ඒකටම උදාහරණයක් හැටියට මේක ගෙනාවා. මොකද මේක පෙන්වන්න ඕන නිසා අපිට පුළුවන් මෙන්න මේක මේ විදිහට මවුන්ට් කරගන්න. එනිසා ඔබ ට්‍රයිපෝඩ් එකක් තියෙනවා නම් මෙන්න මේ විදිහට මවුන්ට් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඉතාමත් වැදගත් ඒක. මොකද නැත්තම් ඔබ සාමාන්‍ය මේ ඔබට මෙන්න මේ ටූල්ස් පාවිච්චි කරලා කියන්නේ මේ මවුන්ට් මේව පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට මවුන්ට් කරලා තමයි ඔබට මේක පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් ඒ නිසා ඔබට අර ට්‍රයිපෝඩ් එක කෙලින්ම මේකට සම්බන්ධ කරන්න ඩිරෙක්ට්ම සම්බන්ධ කරගන්න හැකියාව තියෙන හින්දා ඔබට පුළුවන් මේක ඉතාමත් හොඳට මේ විදිහට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. රයිට් ඊට පස්සේ දැන් මේක අපි අප්ඩේට් කරගන්න ඕනේ මේක පාවිච්චි කරන්න කලින්. මේක තමයි මේක අන්බොක්ස් එක ඇතුළේ නෑ. මේක මම එක්ස්ට්‍රා ගත්තේ. මොකද හේතුව මට මේක පෙන්වන්න ඕන නිසා කොහොමද මේකේ මේ ට්‍රයිපෝඩ් එක මවුන්ට් කරන්න කියලා. ඉතින් මෙන්න මේ ටික තමයි තියෙන්නේ. මේක බැටරිය තියෙනවා. බැටරියත් අපි ඒක තියෙන කොලේ අයින් කරගමු. රයිට් මේ ටික මෙන්න මේ අයිටම්ස් ටික තමයි තියෙන්නේ. ඒ වගේම විශේෂයෙන් ඔබට කියන්න ඕනේ මේකේ කරන වීඩියෝ අපිට බලා ගන්න ඕන නම් මම මුලින්දුත් ඒක මතක් කරා විල්ලංකා ට්‍රැවල්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. මේ GoPro 12 එකෙන් වීඩියෝ කරන හැම වීඩියෝ එකක්ම ඔබට විල්ලංකා ට්‍රැවල්ස් YouTube channel එක තුලින් බලා ගන්න හැකියාව තියෙනවා. මම ඒකේ link එකත් පළවෙනි comment එකේ pin කරලා දාන්නම්. ඒකත් ඔබට බලා ගන්න හැකියාව තියෙනවා. එහෙනම් බොහොම ස්තුතියි. සියලු දෙනාටම ජය වේවා.